ඔව් හොඳයි. එන්න හරි අර සත්‍යයක්. ඔව් හොඳයි එන්න. හා හොඳයි. හා ඔව් එන්න. හ්ම්. ආ හොඳයි සතුටුයි. වදිනවා. හා ආ හොඳයි එන්න. හා ඔව් හා එන්න. හා ඔව් මොකද ආවේ? මං ආවේ නෑ. ඔව්. ආ එව්වා. කවුද එව්වා? වා ඒක තමයි හොඳයි සතුටු. කවුද එව්වේ? කවුද එව්වේ තම? මාව ගෙන්නුවා. ගෙන්නුවා. මෙතනම ගෙන්නුවා. මෙතනම ගෙන්නුවා. මෙතනම ගෙන්නුවා. ආ හා හා හා. ඔව්. හරි. නා නමුත් මෙතෙන්ට එව්වේ කවුද? ඒ කියන්නේ මේ කලින් මේ ස්ථානයේ එව්වේ කවුද? කරපු දෙයක් නෙමෙයි. ආ හා හා කරපු දෙයක්. ආ හා කරපු දෙයක් තමුන් එව්වා මෙහෙම කරපන් කියලා. ආ? තමුන්ට මොනවද කරන්න කියලා ඇවිල්ලා? ආ මේ ගෙදර ඉඳලාම ගෙන්නුවේ. කවුද ගෙන්නුවේ? ඒ කියන්නේ කවුද මේ මේවා කරේ? තමයි අපිට කියන්නේ. මේ ගෙදර ඉඳලාම. වෙන වෙන කතාවක් කියන්න. ඔව්. ආ මේ ගෙදර ඉඳලාම ගෙන්නුවේ. මොකද කියන්නේ? ස්ත්‍රී පරාණයක් ආවලු. ආ ස්ත්‍රී පානයක් අරන් ඇවිල්ලා තමයි ගෙන්නව්වේ. ආ හා ඒකල්ලා. ඊට පස්සේ ගේ මැද තිබ්බා. ඒකල්ලා ඔව් ආ ගේ මැද දැපුවා. ඔව්. ආ කොල්ලා ගැඟට ගියේ. හා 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 හා. හරි හරි හරි. ආ ඒක හරියට කරගන්න බැරි වෙච්ච නිසා තමුන් මෙයාගේ ඇඟට රින්ගවුවා. එහෙමද? ආ හා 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 හා. ඒක තමයි වෙලා තියෙන්නේ. හොඳයි හොඳයි. එයත් එක්ක ආව කෙනෙක් මේ ඊට පස්සේ මේ එයාත් එක්ක ආපු කෙනෙක්ද ඔය ඉන්නේ? ආ එයාත් එක්ක ආපු කෙනෙක්. හරි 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 හරි. තව මොනවද කරලා තියෙන්නේ? මේ භූමිය තව මොනවා හරි තියෙනවද? භූමිය තියෙනවා. මොනවද තියෙන්නේ? ආ කුප්පියක් තියෙනවා. කොප්පියක් තියෙනවා. එතකොට මේ මේ තුන් දෙනෙක් ගෑනු තුන් දෙනෙක් ආවා. මං කිව්වා. කුකුළා අඬන්න කලින් කැපුවේ. හරි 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 රෑ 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 කරලා එළි වෙනකොට ගියා උන්. ආ ඒක මේ අපෙන් ආව මේ තමුන්ට වෙන්න ඕනේ මොකුත් එපායි තමුන් අපෙන් එපාද මොකුත් තමුන්ට. ආ? බොණ්ඩ. ආ බොන්න විතරයි ඕනේ. හරි බීලා. ඕක වෙද මහත්තයා මේ නිදහස් කරලා යවන්න තමයි ඕනි මෙයාව. හරි හරි නිදහස් කරලා දෙන්න. මොන අහන්නද බාප්පා? තව මේකේ මොනවද තියෙනවද නේද? ඉස්සර ඒ ආ ඒ කොඩි විනයක් දෙකක් තියෙනවා. එතකොට ඊට කලින් කරපුවා තියෙනවද මේ භූමියේ? ඊට කලින් කරපුවක් තියෙනවා. ඊට කලින් කරපුවා කීයක් තියෙනවද? තව දෙන්නෙක් ඉන්නවා. මේ භූමියේම ඉන්නවා. ආ හා හා හා. ඒගොල්ලෝ ඉඳගෙන මොකද කරන්නේ? ආ දෙන්නේ නෑ කිසි දෙයක්. හා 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 හා. ඒගොල්ලෝ ඉන්නේ මේ ඒ කියන්නේ මේගොල්ලන්ට කිසි දෙයක් කරගන්න දෙන්නේ නෑ. දෙන්නේ නෑ නේ. මේ ඒගොල්ලෝ එවලා තියෙන කවුද කියලා දන්නේ නැද්ද? ආ ඥාති පරපුරෙම දෙන්නෙක් කරලා තියෙන්නේ. එවලා තියෙන්නේ. හොඳයි හොඳයි හොඳයි. තේරුණාද? ඔව් හොඳයි. ආ ඔය අත් දෙක පහළට දාන්න. හා හා හා. දැන් වතුර කුලක් බොන්න එනවා. මෙන්න වතුර කුලක් දෙනවා හොඳේ. හා. ඇති ඇති ඇති. ආ කෝප්පේ දෙන්න කෝප්පේ දෙන්න කෝප්පේ දෙන්න. ගන්න එපා. කෝප්පේ කන්න එපා කෝප්පේ දෙන්න. කෝප්පේ දෙන්න. ගලවන්න ගලවන්න කෝප්පේ. මිනිහෙක් ඔය පව් කියන්නේ. කොන් කතා කියන්නේ. ගලවන්න කෝප්පේ. ආ හරි දැන් කෝප්පේ හරි කෝප්පේ ගලවන්න කෝප්පේ ගලවන්න. ඕකේ බලන්න. ඔහොම ඔහොම වාඩි කරමු. හරි. මේක දැන් මේක වහන්න. ඇඳත් ඒක හොදගෙන ඉන්න. ඈ?.